ඔන්න අපි එක දවසක් ට්‍රිප් එකක් යන්න ප්ලෑන් කරා. කාල වකවානුව ගැන කිව්වොත් 2000 මුල වගේ. ගමන යන්න යොදාගත්තේ අඟහරුවාද දවසක්. ඊට කලින් දවසේ මං අපේ තව යාළුවෙක් එක්ක එකතු වෙලා ගමනට යන අයගෙන් සල්ලි එකතු කරන්න පටන් ගත්තා. මේ ගමනට අපි සෙට් එකේ කොල්ලෝ 6 දෙනෙකුයි තව අපේ පවුල්වල පොඩි මල්ලිලා දෙන්නෙකුයි යන්න හිටියේ. සල්ලි එකතු කරන වගකීම බාරගත්තේ මම. කොහොම හරි එදා හවස් වෙද්දී ඔක්කොම අයගෙන් සල්ලි ටික එකතු කරගන්න මට පුළුවන් වුණා. සල්ලි දෙන ගමන් අපේ උන් මට විහිළු කරා. උඹ ඔය සල්ලි වලින් යටිමඩි ගහයිද දන්නේ. ඒක නිසා වියදම් වෙන හැම සතේම කොලේක ලියලා අපට පෙන්නපන් කියලා. හප්පෝ උඹලගේ තියෙන සැකේ. එහෙම අවුලක් නෑ බං. මම සේරම ලියලා තියාගන්නම්. එහෙම කියලා මං හවස අපේ තව යාළුවෙක් එක්ක ගියා ට්‍රිප් එකට අවශ්‍ය බඩු මුට්ටු ටික ගන්න. මුලින්ම අපි ගියේ චමින්ද වයින් ස්ටෝස් එකට. එතනින් අපි කට්ටියට බොන්න ස්ට්‍රෝං බියර් බෝතල් 6ක් ගත්තා. අර පොඩි මල්ලිලා දෙන්නට ඕව හරියන්නේ නැති නිසා උන් දෙන්නට බොන්න නෙක්ට බෝතල් 2කුත් ගත්තා. උන් තාම ඉස්කෝලේ යන ළමයිනේ. බඩු ටිකත් අරගෙන ඊළඟට අපි ගියේ CD කඩේකට. ට්‍රිප් එකක් යද්දී සින්දු නැතුව බෑනේ. ඒක නිසා මියුසිකල් ෂෝ 2-3ක CD ගත්තා. සීදුව බ්‍රාවෝ, ෆ්ලෑෂ්බැක්, ඕල් රයිට් වගේ අපිට සෙට් වෙන සුපිරි බෑන්ඩ් 3කම CD අපි ගත්තා. කොහොම හරි ගමනට ඕන කරන හැම දෙයක්ම ලෑස්ති කරගෙන අපි පාන්දර 3ට පිටත් වෙන්නයි කතා කරගත්තේ. වෙලාව පාන්දර 3:00යි. හරි කට්ටියම වාහනේට නගින්න. ඔය පොඩි මල්ලිලා දෙන්න ඉස්සරහින් වාඩි වෙන්න. එහෙම කියලා මං කට්ටියව වාහනේට නැග්ගුවා. අපි ඔක්කොම 8 දෙනයි. අපේ ඩ්‍රයිවර් අයියා එක්ක වාහනේ ඉස්සරහම සීට් එකේ ගියේ තිලකසිරි අයියා. එයා ටිකක් දැහැමි නිවිච්ච චරිතයක්. කට්ටියම වාහනේට නැග්ග ගමන් අර මල්ලිලාගෙන් එක්කෙනෙක් වාහනේ සෙටප් එකේ රිමෝට් එක අරගෙන එක පාරටම දැම්ම කයිසර්ගේ රැප් සින්දුවක්. සබ්වූෆර් එකේ බේස් එකත් උපරිමයට වැඩි කරලා. බුදු අම්මෝ! සද්දෙට බය වෙච්ච පාර තිලකසිරි අයියා සීට් එකෙන් උඩ ගියා. එයාට හොඳටම කේන්ති ගිහින් එක පාරටම සෙටප් එකේ සින්දුව මාරු කරලා දැම්ම බැති ගී ටිකක්. වාහනේට නැග්ග ගමන් පිස්සු නටන්න එපා ළමයිනේ. පාන්දරම යන ගමනක් නිසා ටිකක් පිරිසිදුවට හොඳ සින්දුවක් අහගෙන යමුකෝ. එහෙම කියලා තිලකසිරි අයියා අපිට අවවාද කරා. ඔන්න ඉතින් අපි කට්ටිය සින්දු කියාගෙන විහිළු තහළු කරගෙන ගමන ගියා. දවල් වෙද්දී අපි රාවණා ඇල්ල ළඟට ආවා. අපි මගදී සොසේජස්, කුකුල් මස් වගේ දේවල් අරගෙනයි ආවේ. වාහනේ ඩිකියේ තිබුණු ගෑස් සිලින්ඩරේ බාබකියු දාන ලිපයි එළියට අරගෙන අපි බයිට් එක හදන්න ලෑස්ති වුණා. අඩෝ බාබකියු පාරන සුපිරියට මෙනවෑ. කොල්ලෝ ටික වට වෙලා ඒවා මේවා කිය සුවඳ බලබලා හිටියා. අපි ඔක්කොම දැන් ලෑස්ති වෙලා ඉන්නේ ගමනේ උපරිම විනෝදය ගන්න. බඩු මදි වෙයි කියලා හිතුණු නිසා මම තව ගල් අරක්කු බෝතලයකුත් අරන් හංගගෙන තියාගෙනයි හිටියේ. ඔය අස්සේ එක පාරටම අර පොඩි මල්ලි කෙනෙක් ඇල්ල දිහා බලාගෙන ඉඳලා අමුතු කතාවක් කිව්වා.
අයියේ ආන් අර ඇල්ල උඩ සුදු ඇඳගත්ත ගෑනු කෙනෙක් නානවා වගේ මං දැක්කනේ. අපි ඔක්කොමලා එකපාරටම ඒ පැත්ත බැලුවා. ඒත් අපිට කිසිම කෙනෙක් පෙනුනේ නැහැ. පිස්සු නොකිය ඉඳපන් මල්ලි. ඔබට නෙක්ටෝ එකටත් වැදුනද? අපි උට විහිළු කළා. ඒත් ඒ මල්ලි දිගටම කිව්වේ නෑ අයියේ මං ඇත්තමයි කියන්නේ. මං ඡායාවක් වගේ දැක්ක කියලාමයි. ඒ වෙලාවේ විනෝදෙන් හිටපු නිසා අපි ඒ කතාව එච්චර ගණන් ගත්තේ නෑ. කාලා බීලා නාලා සින්දු කියලා උපරිම විනෝද වෙලා ඉවර වෙද්දී හවස 6 විතර වුණා. කාටවත්ම පාලනය කරගන්න බැරි තරම් නම් වෙරි තිබුණේ නෑ. සාමාන්‍ය ගානට තමයි හැමෝම හිටියේ. පොඩි මල්ලිලා දෙන්න පව් නිසා අපි බියර් පොඩි ෂොට් එකක් උන් දෙන්නටත් දුන්නා. ඒක බීපු ගමන් උන් දෙන්නට හොඳටම නිදිමත හැදිලා වාහනේ ඇතුළට වෙලා නිදාගත්තා. හරි ඔය මදෑ කට්ටිය දැන් වාහනේට නගිමු. රැට නිදාගන්න තැනක් හොයාගන්නත් එපා. තිලකසිරි අයියා කිව්වා. ඔක්කොම ටික වාහනේට නැග්ගට පස්සේ ආයෙමත් සින්දු දාගෙන අපි ගමන පිටත් වුණා. දැන් යන්නේ ටිකක් කැලෑබද වංගු සහිත පාරක. පාරේ ලයිට් මුකුත් නැහැ. පට්ට කළුවරයි. ටික දුරක් යද්දී තිලකසිරි අයියට මුත්‍රා බරක් හැදිලා වාහනේ පාරයිනේ නැවැත්තුවා. ඒක දැක්කාම අනිත් ඔක්කොටමත් ඕමනාව හැදිලා කට්ටියම වාහනෙන් බැස්සා. ඒ හරිය හරිම පාළුයි. පාරේ වෙන කිසිම වාහනයක් යන්නේ නැහැ. වටේම ඝන මීදුම. වෙලාව රෑ 7:40ට විතර ඇති. හරි ඉක්මනට නැගපල්ලා. ඉක්මනට ටවුන් එකට යන්. ඇඟට මාර අමාරුයි බං. දැන් නම් හොඳටම නිදා ගන්න තමයි ඕනේ. ඒ දේශප්‍රිය. අපි ඔක්කොම වාහනේට නැගලා යන්න හදද්දිම ඩ්‍රයිවර් අයියා එකපාරටම කෑ ගැහුවා. දෙයියෝ සාක්කි. කට්ටියම බහින්ද. වාහනේ පිටිපස්සේ ටයර් දෙකේම හුලං ගිහිල්ලා. අපි ඔක්කොමලා බිමට බැහැලා බැලුවා. ඇත්ත. පිටිපස්සේ ටයර් දෙකේම සම්පූර්ණයෙන්ම හුලං බැහැලා. දැන් මොකද කරන්නේ? තිලකසිරි අයියා ඇහුවේ කලබලෙන්. අර ස්පෙයා වීල් එකවත් ගමු. මං කිව්වා. පිස්සුද මල්ලි? ස්පෙයා වීල් තියෙන එකයිනේ. මේකේ ටයර් දෙකේම හුලං ගිහිල්ලානේ. බලන්නකෝ. ඩ්‍රයිවර් අයියා හරි අසරණ විදිහට කිව්වා. දැන් කරන්න කියලා කිසිම දෙයක් නැහැ. වෙන වාහනයක් එනකන් පාර අයිනට වෙලා ඉන්නව ඇරෙන්න වෙන විකල්පයක් තිබුණේ නැහැ. ඔක්කොම යාළුවෝ ටික පාර අයිනේ අසරණ වෙලා වාඩි වෙලා හිටියා. අර මල්ලිලා දෙන්නට තාම හොඳටම නිින්ද ගිහින්. මේ පොඩි උන්ව මොකට එක්කන් ආවද මන්ද මෙහෙම ගමන්. මට කියුනේ නිකමට වගේ. වෙලාව රෑ 8:15යි. තාම එකම වාහනයක්වත් මේ පාරෙන් ගියේ නෑ. තිලකසිරි අයියේ දැන් මොකෝ කරන්නේ? වාහනේට වෙලා නිදාගමුද? කවුද ඇහුවා. බට පිස්සුද බං? මේ පැත්තේ හොරු ඉන්නවා. වාහනේ දොරවල් ලොක් කරගෙන හිටියත් මදුරුව කාලා මැරෙන්න වෙන්නේ. තිලකසිරි අයියා කිව්වේ මදුරුවෙකුට ගහලා පෙන්නන ගමන්. ළඟපාතක ගෙයක්වත් තිබ්බනම් හොඳයි. මං එහෙම කිව්වා. එහෙම කියනකොටම කෙනෙක් කෑ ගැහුවා. අඩෝ අර බලපන්. අර ගෙයක් තියෙන්නේ. එහෙම කියලා. අපි හිටපු තැනට ටිකක් පිටිපස්සට වෙන්න පාරේ වම් පැත්තේ කැලෑවට වෙන්න ලොකු ගෙයක් අපිට පෙනුණා. පොඩි උන් දෙන්නව තැහැරව ගනිලා. මං කිව්වා. හරි මචං. ඒ ගෙදරට ගිහිල්ලා බලමු. ඒ උනාට බං ඒ ගෙදර කවුරුවත් ඉන්න පාටක් නෑනේ. බලපන් කොයිගේ තියෙන මූසල පාට. දේශප්‍රිය කිව්වේ
ටිකක් බයෙන් වගේ. ඒක තමා. අපි වාහනේ එද්දි මේක දැක්කෙත් නෑනේ. තිලකසිරි අයියත් ඒ කතාවට එකතු වුණා. කොහෙ දකින්නද? බලක් කලබලෙන්නේ ආවේ. හරි හරි. අපි යමුකෝ. ගිහින් ඒ ගෙදර පිලේ හරි නිදාගෙන උදේට මොකක් හරි කරමු බං. මං යෝජනා කරා. බය නැද්ද අයියේ? ඇහැරුණු ගමන් පොඩි මල්ලිලා දෙන්න ඇහුවා. මොකට බය වෙන්නද බං? අපි 8 දෙනෙක් ඉන්නවනේ. අනිත් එක මෙන්න බඩු තියෙනවා. මං ඉතුරු වෙලා තිබුණු අරක්කු බෝතලේ පෙන්නලා එහෙම කිව්වා. මේ වයින් ටිකක් දාගත්තාම යක්කුවාවත් බය නෑ. දවල් කාපු බතුයි එළවලුයි ඉතුරු වෙලා තිබුණු නිසා රැට කන්න ප්‍රශ්නෙකුත් තිබ්බේ නෑ. වාහනේ හොඳට ලොක් කරලා අපි ඔක්කොම අර අඳුරු ගෙදර පැත්තට ගියා. හපෝ මේ ගේ සෑහෙන කාලෙකින් අතු ගාලා නෑ වගේ. මිදුලට අඩිය තියද්දිම රුවන් කිව්වා. ඒකට කමක් නෑ. ගනින් අර පැදුරයි බෝතලේ. අර දඩේ මේ ගෙනියන ලොකු ටෝච් එකක් ගනින්. අපි ගෙදර ස්තෝප්පුවට වෙලා පැදුර එලාගෙන ඉතුරු වෙලා තිබුණු ගල් බෝතලේ බොන්න ලෑස්ති වුණා. මේ ඔක්කොම ඉවර කරන්න එපා. හෙටටත් ටිකක් තියාගමු. එහෙම කතා කර කර ඉන්නකොටම එක පාරටම ලොකු හුළඟක් එක්ක මහ වරුසාවක් කඩාගෙන වැටුණා. හුටා මේ ස්තෝප්පුවේ වහලේ හිල්නේ. අපි ඔක්කොම තෙමෙනවා. අද මොන නැකතකින් ගෙදරින් ආවද මන්දා. තිලකසිරි අයියා මැසිවිලි නැගුවා. අඩෝ බලපන්. මේ මහදොරේ ඉබ්බ දාලා තිබ්බට ඒක ලොක් කරලා නෑනේ. නිකම්ම ගලවන්න පුළුවන්. දේශප්‍රිය දොරට අත තියලා කිව්වා. එහෙනම් ඇතුළට යමල්ලා. මොනවද ආයි හිත හිත ඉන්නේ? මෙතන හිටියොත් හොඳටම තෙමෙනවා. මං කිව්වා. බය වෙන්න එපල්ලා බං. අපි 8 දෙනෙක් ඉන්නවනේ. අපි මේ ගෙදරින් මොකුත් හොරකම් කරන්න ආව නෙවෙයිනේ. රැට නිදාගෙන උදේම යමු. තිලකසිරි අයියා අනිත් අයට ධෛර්යය දුන්නා. අපි හිමින් සැරේ දොර ඇරගෙන ගේ ඇතුළට ගියා. ඇතුලේ පුදුම පාළු ගතියක් තිබ්බේ. බිමට සිමෙන්ති දාලා තිබ්බේ නෑ. කොන්ක්‍රීට් එක විතරයි. බිත්ති කපරාරු කරලත් නෑ. ඒ වුණාට ගේ ඇතුළ හරිම විශාලයි. දූවිලි මකුළු දැලුයි හැම තැනම පිරලා තිබුණා. මේ කට්ටියම එකටම ඉමු හොඳේ. චාමර කිව්වේ බයෙන් වගේ. ඇයි? ඔබ බයයිද? මං ඇහුවේ විහිළුවට. නෑ බං. මේක පිටින් පේනවට වඩා ඇතුළ හරි ලොකුයිනේ. අර ටෝච් එක පොඩ්ඩක් අර බිත්තිය පැත්තට අල්ලපන්කෝ. අන්න අර ඔරලෝසු බට්ට තාම වැඩ කරනවා. මේක පරණ ගෙයක් වුණාට එච්චරටම අතෑරලා දාපු තැනක් වෙන්න බෑ. චාමර එහෙම කියනකොටම ඥාව් ගාගෙන ලොකු සද්දයක් ආවා. සද්දෙට අපි ඔක්කොමලා ගැස්සිලා ගියා. තිලකසිරි අයියා බය වෙච්ච පාර අඩි 2ක් විතර පස්සට පැන්නා. වහලේ ලීයක් උඩ ඉඳලා කළුම කළු පාට පූසෙක් බිමට පැනලා එළියට දිව්වා. බුදු අම්මෝ මගේ පණ ගියා ඒකට නම්. තිලකසිරි අයියා පපුව අල්ලගෙන හති අරින ගමන් කිව්වා. පොඩි මල්ලිලා දෙන්න නම් හොඳටම බය වෙලයි හිටියේ. මචං මට සිගරට් එකක් බොන්න ඕනේ. ගිනි පෙට්ටියක් නැද්ද කාගාවත්? රුවන් ඇහුවා. මොන ගිනි පෙට්ටිද බං? දැන් අපිට පෙට්ටි හදාගන්න වෙන්නේ. දේශප්‍රිය විහිළුවක් කළා. වරෙන් මාත් එක්ක කුසිය පැත්තට යන්. මේක සතියක් දෙකක් වහලා දාපු ගයක් වගේ. සමහර විට කුසියේ ගිනි පෙට්ටියක් ඇති. මං දේශප්‍රියට කතා කරා. අර ටෝච් එකත් අරගෙන යමන්. සරපයෝ ඉන්නවත් දන්නෙත් නෑ.
අපි දෙන්න පරිස්සමට කුස්සියට ගියා. කුස්සිය පුරාමත් මකුළු දැල්. ටෝච් එක අර ලිප දිහාට අල්ලපන්කෝ. දේශප්‍රිය කිව්වා. එතන මැටි හට්ටි වගේක් කට බැඳලා තියලා තිබුණා. අඩෝ බලපන් මේකේ අච්චාරුද දන්නෙත් නෑ. නෑ බං මේකේ තියෙන්නේ මාළු ඇඹුල් තියල් වගේ. මං ලං වෙලා බැලුවා. ෂා ඇඹුල් තියල් ටික නම් මරු වගේ සුවඳයි බං. දේශප්‍රිය එහෙම කියලා හට්ටිය ඇරලා පොඩි කෑල්ලක් අරන් කටේ දාගත්තා. පටසිරිය මරුනේ බං. මේ ටික අරුන්ටත් කන්න සාලෙට අරන් යමු. මේ ඔය ඇති යකෝ කෑවා යමන් දැන්. මං එහෙම කියලා ටෝච් එක හට්ටිය ඇතුළට ඇල්ලුවා. දේශප්‍රිය කොටේ තියෙන එක එළියට දාපන් ඉක්මනට. මං කෑ ගැහුවා. ඇයි යකෝ? දේශප්‍රියත් කලබල වුණා. මේ බලපන්. මං ටෝච් එක ලං කළා. ඒ හට්ටිය පුරාම පිරීලා හිටියේ ලොකු සුදු පාට පණුවෝ. මාළු කෑල්ලක් ගෑවිලවත් තිබ්බේ නෑ. ඒක දැක්ක ගමන් දේශප්‍රියට වමනයන්ට ආවා. මචං මට හිතෙන්නේ මේ ගෙදර මොකක් හරි අමුත්තක් තියෙනවා. මං කිව්වා මේ පස්ස නොබල දුවපන් සාලෙට. අරුන්ටත් මේක කියන්න ඕනේ. අපි ඉතිපිසෝ ගාතාව කියාගෙන කකුල් පැටලි පැටලි සාලෙට දිව්වා. අපි සාලෙට දුවගෙන එද්දී අනිත් කට්ටියත් ටිකක් බයෙන් වගේ අවධානයෙන් හිටියේ. තිලකසිරි අයියේ මේ අහපන්. එහෙම කියලා අපි දැක්ක දේ ඔක්කොටම කිව්වා. ඒක අහලා කට්ටියගෙම මූණු සුදු මැලි වුණා. මේ වාර පොඩි උන් දෙන්නට හෙන්න කියන්න එපා. උන් දෙන්නට නිදා ගන්න දීපන්. නැත්තම් උන් බයට කෑ ගහන්න ගනීවි. තිලකසිරි අයියා කිව්වේ රහසින් වගේ. මට නම් හිතෙන්නේ මේක හොල්මන් ගෙදරක්ද කොහෙද? මෙතන මොකක් හරි නරක දෙයක් තියෙනවා. එහෙම කියනකොටම ටාන් ගාලා අර ඔරලෝසු බට්ටා වදින්න ගත්තා. අපි ඔක්කොම එක පාරටම ගැස්සිලා ගියා. වෙලාව රෑ 9:00යි. ගිනි පෙට්ටියක් හොයාගන්නත් බැරි වුණානේ. ඔච්චර බඩු ගත්ත එකේ ගිනි පෙට්ටි කෑල්ල ගන්න අමතකුණානේ අප්පා. රුවන් ආයෙ මැසිවිලි නැගුවා. මෙන්න මචං මට බිම තිබිලා ගිනි කුරු ටිකක් හම්බුණා. පොඩ්ඩක් ඉඳපන්. මගේ පර්ස් එකේ ඇති ගිනි පෙට්ටි කෑල්ලක්. දේශප්‍රිය කිව්වේ සතුටින්. හඩෝ උඹ නම් දෙයියෙක් නෙවෙයි දේවාලයක්. රුවන් සතුටින් සිගරට් එක පත්තු කරගත්තා. දේශප්‍රියත් සාලේ අයිනේ තිබුණු ලොකු ජනේලයක් ඇරලා ඒකේ පඩිය උඩින් වාඩි වෙලා කල්පනා කර කර සිගරට් එකක් බොන්න පටන් ගත්තා. මේ අතරේ මට ගේ ඇතුලෙන් අමුතු සද්දයක් ඇහුණා. නිකන් හරියට ලණුවක් ඇදෙනවා වගේ චිරිචිරි සද්දයක්. තිලකසිරි අයියේ ඇහුණද ඔබට? මොකද්ද? නිකන් චරචර වගේ ගාන සද්දයක්. දේශප්‍රිය සිගරට් එක බොන සද්ද වෙන්න ඇති බං. තිලකසිරි අයියා එහෙම කිව්වා. ඒත් මගේ හිතට හරි නෑ. මං ෆෝන් එකෙන් සින්දුවක් දාගෙන ටෝච් එකත් අරගෙන ගේ ඇතුලේ අනිත් කාමරවල මොනවද තියෙන්නේ කියලා බලන්න ගියා. අරක්කු ටිකක් බීලා හිටපු නිසා ලොකු බයක් දැනුන්නේ නෑ. මං එක කාමරයකට ඇතුල් වුණා. හැම තැනම දූවිලි. කාමරේ අයිනේ කොන්ක්‍රීට් ලෑල්ලක් උඩ පරණ ලොකු පෙට්ටකමක් තිබුණා. දේශප්‍රිය මේ වරෙන්කෝ මං කතා කරා. මේ වෙලාවේ ජනෙල්ලේ ගාව හිටපු දේශප්‍රියටත් අර චරස්බරස් සද්ද ඇහිලා ඌ හැරිලා
ටෝච් එක ගේ ඇතුළට අල්ලලා බැලුවා. මුකුත් පේන්නේ නැහැ. ආයිමත් ඒ සද්දය ඇහුණා. මේ පාර සද්දය ආවේ හරියටම දේශප්‍රියගේ ඔළුවට උඩින්. ඌ ටෝච් එක ගහගෙනම හිමින් සැරේ උඩ බැලුවා. පුතු අම්මෝ! එහෙම කෑ ගහගෙන දේශප්‍රිය අනිත් අය හිටපු තැනට පැන්නා. තිලකසිරි අයියේ මේ ගෙදර ගෑණියෙක් එල්ලිලා ඉන්නවා. කලබල වෙන්න එපල්ලා බං. ටිකක් හුස්මක් කටක් අරන් කියපන්. මොකද්ද උනේ කියලා. තිලකසිරි අයියේ වහලේ බාල්කයක ගැට ගහපු පරණ ලණුවක ගෑනු කෙනෙක් බෙල්ලේ වැල දාගෙන එල්ලිලා ඉන්නවා. මිනිහ මස් දිය වෙලා පණුව ගහලා ඇස්කඩි එළියට පැනලා තිබ්බේ. දේශප්‍රිය වෙවුල දැක්ක දේ කියනකොටම අර පෙට්ටගම තිබුණු කාමරේ ඉඳලා මමත් කෑ ගහගෙන එළියට දිව්වා. තිලකසිරි අයියේ අර කාමරේ? ඇයි බං? ඒ පාර මොකද්ද? මං අර පෙට්ටගම ඇරලා බැලුවා. ඒක ඇතුලේ මිනිහෙක්ව කපලා කෑලි දාලා පණුව ගහලා. මට කතාව ඉවර කරගන්න හම්බුන්නේ. එකපාරටම වහලේ ලීයස්සෙන් මල කඳක් දෙකක් මහා සද්දකින් අපි ඉස්සරහටම බිමට කඩාගෙන වැටුණා. මුළු ගේම පිලී ගඳින් පිරීලා ගියා. හරි කවුරුවත් කෑ ගහන්න එපා. අර පොඩි උන් දෙන්නව කරට ගනිilla. පස්ස නොබල වාහනේට දුවපන්. තිලකසිරි අයියා කිව්වේ දැඩි හඬකින්. අපි නැගිට ගමන් එක හුස්මට එළියට දිව්වා. යකෝ අපි මේ ඉඳලා තියෙන්නේ සොහොන්ගයක් ඇතුලේ. ආම් බලපන්. අර පේන්නේ මිනි වලවල්. අපි මේ දුවන්නේ පරණ කනත්තක් උඩින්. හති දාගෙන දුවන ගමන් කවුද කිව්වා? අපි ආපු ගෙදර ඇත්තටම ගයක් නෙවෙයි. විශාල සොහොන්ගයක්. ඔක්කොමලා වාහනේට නැග්ගා. ටයර් වල හුලං නැති වුණත් රිම් එකෙන් හරි කමක් නැහැ කියලා ඩ්‍රයිවර් අයියා වාහනේ ස්ටාර්ට් කරගෙන ඉස්සරහට ඇද්දා. ටික දුරක් යද්දී පාර අයිනේ පොඩි ගෙයක් දැක්කා. ඒකේ එළියක් පෙනුණා. අන්න අර ගෙදර ගාව වාහනේ නවත්තපන්. පිස්සුද යකෝ? මේ අපිට පේන දේවල් ඔක්කොම හොල්මන්. දැක්කනේ ගෙයක් කියලා අපි සොහොන්ගේකනේ හිටියේ. රුවන් බයෙන් කෑ ගැහුවා. නෑ මං කිව්වට නවත්තපන්. මං ගිහින් කතා කරන්නම්. මේ පැච් පිටින් දිගටම යන්න බෑනේ බං. වෙලාව රෑ 10:40යි. මං බයෙන් ගිහින් ඒ ගෙදර දොරට තට්ටු කරා. වයසක මාමා කෙනෙක් දොර ඇරියා. මාමේ මේ අපිට පොඩි කරදරයක් වුණා. මේ මහත්තුරු කොහෙද මේ රෑ ජාමේ? අපි ට්‍රිප් එකක් ආවේ මාමේ. වාහනේ ටයර් දෙකේම හුලං ගියා. ඊට පස්සේ වැස්ස නිසා අර පල්ලෙහා පේන ලොකු ගෙදරට ගියා. මම වෙච්ච දේ ඔක්කොම ඒ මාමට කිව්වා. අපේ අප්පා මහත්තුරු පුදුම බේරිලා තියෙන්නේ. ඒක ගෙයක් නෙවෙයි. ඒක මේ ගමේ පරණ කනත්ත. ඔය මහත්තුරුන්ට පිනිලා තියෙන්නේ මම්මුලාවක්. අපිට පෙනුනේ නිකන් ගෙයක් වගේනේ මාමේ. හා ඒකෙන් කාර්යයක් නැහැ. සේරමල්ලා ගේ ඇතුළට එමුකෝ. මං අත්වලට පිරිත් නූලක් බඳින්නම් ආරස්සාවට. අපි ඔක්කොම ඒ මාමගේ කීමට ඒ ගෙදරට ගියා. අපේ බය යන්නත් එක්ක පිරිත් කියලම අත්වල පිරිත් නූල් ගැට ගැහුවා. ඒ ආරක්ෂාව නිසාද මන්දා එදා රෑ අපිට කිසිම බයක් නැතුව හොඳටම නිින්ද ගියා. පහුවදා උදේ අපිට ඇහැරුණේ ඉර එළිය මූණට වැටිලා රස්නයක් දැනෙති. මං ඇස්සරලා බැලුවා. කොහෙද යකෝ අපි මේ ඉන්නේ? නැගිටපල්ලා ඔක්කොමලා. අපි හිටියේ
අර මාමගේ ගෙදර නෙවෙයි. නිකන් වල් බිහිවිච්ච හිස් ඉඩමක බිම නිදාගෙන. අර මාමා හිටපු ගෙයක් ළඟපාතකවත් නැහැ. අඩෝ මොනවද බම් මේ වෙන්නේ? මට හිතා ගන්නවත් බෑනේ. දේශප්‍රිය ඔළුව අත් දෙකෙන් බදාගත්තා. ඒ අයියේ මේ බලන්නකෝ. පොඩි මල්ලි කෙනෙක් වාහනේ දිහාට අත දික් කරලා කෑ ගැහුවා. අපි දුවලා ගිහින් බැලුවා. වාහනේ පිටිපස්සේ ටයර් දෙකේ කිසිම පැච් එකක් නැහැ. හුලම් පිරිලා අලුත් ටයර් වගේ අපූර්වට තියෙනවා. ඒත් යකෝ මේ බලහන්කෝ. මං මගේ අත දික් කරලා පෙන්නුවා. අර ගෙදරත් නැත්තම් මාමත් හිටියේ නැත්තම් අපි හැමෝගෙම අත්වල අර මාම ගැට ගහපු පිරිත් නූල් තාමත් සුදට සුදේ බැඳලා තිබුණා. තිලකසිරි අයියේ දැන් මොකුත් හොයන්න යන්න එපා. කෙලින්ම ආපහු ගමට යන්. යන ගමන් පන්සලකට ගිහින් පඳුරක් දාලා වැඳලාම යන්. මේ වෙන දේවල් එච්චර හොඳකට නෙමෙයි. මං කිව්වා. "ඔව් මල්ලි. ඒක තමයි කරන්න ඕනි හොඳම දේ." තිලකසිරි අයියත් ඒක අනුමත කරා. ඉතින් අපි ඒ ආසාවෙන් යන්න ගිය ගමන අතරමඟ නතර කරලා ඒ අද්භූත භූමියෙන් පිට වුණේ අපිට ඇත්තටම උනේ මොකද්ද කියන කුතුහලය ජීවිතාන්තයේ දක්වාම අපේ හිත්වල ඉතුරු කරගෙනයි.